අපි අද මේ එකතු වෙන්නේ තවත් විශේෂ වැඩසටහනකට, හාමොනයිස් කැන්ඩි. එහෙමත් නැත්නම් සතුට පිරුණු මහනුවර නගරයක්. අපි හැමෝම ආසයි සතුටෙන් ඉන්න. අපි මේ හැම දෙයක්ම කරන්නේ සන්තෝෂෙන් ඉන්න. ඉතින් නාගරික කොමසාරිස් විදිහට මම මහනුවර නාගරිකයේ ප්‍රජාවගේ වගේම මහනුවර කියන්නේ ලෝක උරුම නගරයක්, ඒ වගේම පූජා නගරයක්. ඉතින් මේ නගරය භාවිතා කරන්නන්ට, මේ නගරයේ සංචාරය කරන්න පැමිණෙන්නන්ට මේ සතුට ලබා දෙන එක මහනුවර නගර සභාවේ කාර්යභාරයක්. ඉතින් ඒ සඳහා අපිට හොඳ අවස්ථාවක් ලැබිලා තියෙනවා හාමොනයිස් කැන්ඩි. මං ඉතාම ආදරයෙන් ගෞරවයෙන් සියලු දෙනාගෙන්ම ඉල්ලා හිටිනවා මේකට සහභාගී වෙන්න, මේක ගැන අදහස් අපිට කියන්න. අපි තව කොහොමද ඔබ වෙනුවෙන් මහනගර සභාව වගේම ස්වේච්ඡා සංවිධානත් එක්ක එකතු වෙලා ඔබ වෙනුවෙන් කටයුතු කළ යුත්තේ කොහොමද කියන එකට අපිට අදහස් දෙන්න කියලා නැවත නැවතත් බොහොම ආදරයෙන් සහ ගෞරවයෙන් ඉල්ලනවා.